හෙලෝ යාළුවනි මගේ YouTube channel එකට ඔයාලා ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් අද අපි ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ Yamaha එකෙන් විසින් නිපදවපු MT-15 version 2 motorcycle එක පිළිබඳවයි. ඉතින් මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න, like කරන්න, share කරන්න, comment කරන්න අමතක කරන්න එපා. ඉතින් අද අපි බලමු MT-15 motorcycle එකේ අලුතෙන් ඇවිල්ලා තියෙන features, fuel economy, එතකොට performance ඔක්කොම අද අපි ඔයාලත් එක්ක කතා කරනවා. ඉතින් අපි intro එකට ගිහින් ඉක්මනට motorcycle එක පිළිබඳව කතා කරමු. දිගටම නැදලා ඉන්න SR1 YouTube channel එකත් එක්ක. ඉතින් යාළුවනේ අපි ඉස්සෙල්ලම කතා කරමු Yamaha MT-15 version 2 එකේ engine and transmission ගැන. ඉතින් මේක තනි සිලින්ඩර් එක සහිත එන්ජින් එකක් තමයි තියෙන්නේ. ඒකට මේක එන්ජින් ටයිප් එක ලික්විඩ් කූල්. ඉතින් 4 ස්ට්‍රෝක් පැල් 4කින් සමන්විත එන්ජින් එකක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් මේකේ එන්ජින් එකේ කැපැසිටි එක 155 cc පෙන්නනවා. ඒකට මේක ස්ටාර්ටින් සෙල් ස්ටාර්ට්. ඒකට මේක fuel supply carburetor නෙවෙයි ඉන්නේ, මේකේ fuel injection එන්නේ. ඉතින් fuel injection හින්දා හොඳට petrol එහෙම වැඩ කරන motorcycle එකක් කිව්වොත් මානිවර. ඉතින් මේ bike එකේ digital display එකේ, ඒ කියන්නේ gear shift කරන ඉස්සර main display එකෙන් ඔයාලට ගොඩක් වැඩ ගන්න පුළුවන්. ඒකේ Bluetooth හරහා mobile phone එකට connect කරගන්න පුළුවන්. ඉස්සෙල්ලාම call, SMS, ඊටු notification ඔක්කොම මේ display එකෙන් ඔයාලට යන ගමන් වලත් බලා ගන්න පුළුවන්. ඊට අමතරව gear shift එක fuel කොච්චර වැඩ කරනවද, ලීටර් කිලෝමීටර් කීයක වැඩ කරාද, දුර ගමන් යද්දී එහෙම තමයි ඒක ගොඩක්ම වටින්නේ. ඊටකොට location බලා ගන්න, ඒ වගේ features ගොඩක් මේ කට්ටිය දීලා තියෙනවා. ඉතින් once තියෙන bike එකකට ගොඩක් වටින features එක. ඉතින් මේකේ passenger footrest තියෙනවා, ඊටකොට engine kill switch එක තියෙනවා. ඔයාලා අහන්න ඇති දැන් කොච්චර petrol කරනවද කියලා ලීටර් එකකට. ඉතින් මේක සාමාන්‍ය නාගරිකව ලීටර් කිලෝමීටර් 56ක් වගේ පෙන්නනවා. සාමාන්‍ය තැනිතලා පාරක එහෙම නම් ලීටර් කිලෝමීටර් 47ක් වගේ තමයි පෙන්නන්නේ. ඉතින් මේක පැයට කිලෝමීටර් 80ක් වේගය අල්ලන්න තප්පර 8.50ක් වගේ යනවා. ඉතින් මේක අපි chassis suspension ගැන දැන් කතා කරමු. මේක ස්පෝර්ට් බයික් එකක්. ඒකේ තියෙන ස්පෝර්ට් බොඩි ටයිප් එකක් තමයි තියෙන්නේ. ඒ chassis එහෙම ඩෙල්ටා බොක්ස් විදියට තමයි මේක හදලා තියෙන්නේ. ඒකත් මේක පෙට්‍රල් ලීටර් 10ක සමන්විත ඉන්ධන ටැංකියක් සමන්විතයි මේකට. ඉතින් මේකේ බයික් එකේ මුළු බර කිලෝ 141ක් වගේ පෙන්නනවා. ඒකෝර මේක ඔක්කොම ඉලෙක්ට්‍රිකල් පාර්ට්ස්, LED, headlight, tail light, signal light ඔක්කොම LED තමයි එන්නේ. ඉස්සරහා බ්‍රේක් සහ පිටිපස්ස බ්‍රේක් ඔක්කොම ඩිස්ක් බ්‍රේක් එන්නේ. ඒකෝර මේකේ ABS තියෙනවා. ඉතින් මේක ඉස්සරහා ටයර් සයිස් එක 180/17, ඊට පස්සේ ටයර් සයිස් එක 140/70/17. ඉතින් හොඳ පිටිපස්සේ ටයර් එක ටිකක් ලොකු ටයර් එකක් තමයි මේකට එන්නේ. ඉස්සරහත් එහෙම තමයි. ඉතින් alloy wheel තමයි මේකේ එන්නේ. ඉතින් යාළුවෝ ඕක තමයි MT-15 motorcycle එකේ කතන්දරේ. ඉතින් ඔයාලා බයික් එකක් ගන්න බලාපොරොත්තු වෙනවා නම්, ඉතින් අලුතෙන් බයික් එන්නේ තාම ලංකාවට. ඉතින් අර ආපු බයික් තමයි තාම පාවිච්චි කරපුවා තමයි ගන්න තියෙන්නේ. ඉතින් හොඳ කන්ඩිෂන් තියෙන, හොඳට මේන්ටෙනන්ස් කරලා තියෙන motorcycle එකක් ගන්න කියලා මම ඔයාලගෙන් රෙකමන්ඩ් කරලා ඉන්නවා. ඉතින් තවත් මෙවුනේ රිවිව් එකකින් හමු වෙන බලාපොරොත්තුෙන් අදට මම ඔබෙන් සමු ගන්නවා. ඔබ සැමට සුබ දවසක්.